විශාකාසිරි දුව පිළිබඳව මා ලියූ කවි. රුවගුණේ නැන සැම කැටි කර සැප සම්පත් රස අත් කර දිනු දිවිය යහ මග කර යදු සවිය බොදු කත කර කාන්තාවක් වෙලා කළා මහ අරමක් පිනෙන් ලැබුවා එදා මහත් බල පිරිසක් බුදු හිමිගේ දෙපා මුල ලැබුවා ඇය නිලයක් සැම දෙනා අතර විය මහාදායිකාවක් පෙර පිනින් යහ මගක් දිවි මගට ගෙන දුන්න බුදුන් සහ සගගනට මහාදන් මන්දුන්න ඇසීමත් සතුටක්ය මහත් ඔවදන්දන්න විශාකා විශාකා දනන් තුඩ රැවුදුන්න.